මම අද හදන්න යන්නේ තවත් රසම රස අවුරුදු කෑමක්. ඒ තමයි විබර. සමහර විට ඔයාලා මේ කෑම ගැන එච්චරම අහලා නැතුව ඇති. අපි අද හදලා බලමු මේ විබරවල රස කොහොමද කියලා. විබර හදන්න අපිට ඕනේ දේවල් තමයි කැකුළු හාල් පිටි ග්‍රෑම් 500යි, උකු පොල් කිරි කෝප්ප 2යි, ලුණු තේ හැඳි 2යි, බිත්තර 1යි. විබර හදද්දී අපි ඉස්සෙල්ලාම පොඩ්ඩක්වත් කෑලි හිටින්නේ නැති වෙන්න හාල් පිටි ටික දෙතුන් පාරක් හොඳට හලලා ගන්න ඕනේ. ඊළඟට මේ හාල් පිටි ටික තාච්චියකට දාලා පොඩ්ඩක් වෙලා බැද ගන්න. දැන් පොල් කිරි ටිකට බිත්තරේ ලුණුයි දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට අපි කරන්න ඕනේ බැදගත්ත හාල් පිටි ටිකට පොල් කිරි ටික ටික දදා හොඳට අනා ගන්න එක. අපි පොල් කිරි දාලා අනා ගන්න ඕනේ මේ හාල් පිටි වල රසනේ තියෙද්දිමයි. මෙන්න මේ විදිහට පිටි ටික soft ball එකක් වගේ වෙනකම් හොඳට අනා ගන්න. ඊළඟට මේ පිටි ටිකෙන් මේ වගේ ලස්සනට මල් රටා ටිකක් හදාගන්න. අනාගත්ත මේ පිටි ටික ටිකක් වෙලා යනකොට ටිකක් වේලෙන්න බලනවා. එතකොට මේ පිටි ටික හොඳට වැක්කිරෙන්නේ නැතුව ටික ටික කැඩිලා යනවා. ඒ වෙලාවට තව පොල් කිරි පොඩ්ඩක් දාලා ආයෙත් පිටි ටික අනා ගන්න. දැන් අපි මේ හදාගත්ත මල් රටා ටික තෙල් වලට දාලා බැද ගන්න ඕනේ. තද රන්වන් පාට වෙනකන් මේ ටික බදින්න ඕනේ නෑ. ලාවට රන්වන් පාට වෙනකන් බැදුනහම ඇති. ඔක්කොම විබර ටික මේ විදිහට බැදගත්තට පස්සේ මේ ටික හුලං වදින්නේ නැති විදිහට අහුරලා දවස් 5ක් 6ක් විතර තියලා තියන්න. දවස් 5කට 6කට විතර පස්සේ අපි ආයෙත් පාරක් මේ ටික බැද ගන්න ඕනේ. දෙවනි පාර බැදගත්තට පස්සේ තමයි මේ විබර ටික ලස්සන වෙලා එන්නේ. දැන් අපි විබර ටික උඩින් දාන පැණි ටික හදාගමු. ඒකට සීනි වතුරයි එකට දාලා සීනි ටික දිය වෙනකන් මද ගින්දරේ කලවම් කරන්න. සීනි ටික දිය වේගෙන එනකොට ඔයාලා කැමති පාටකින් කලරින් බින්දු කීපයක් මේකට එකතු කරන්න. දැන් මේ පැණි ටික පදම එනකන් කලවම් කරන්න. හැන්දට පැණි ටිකක් අරන් වක් කරාම මේ විදිහට කැඩෙන්නේ නැතුව නූලක් වගේ පහළට ඇදෙනවා නම් අපේ පැණි ටික පදමට ඇවිත් තියෙන්නේ. දැන් අපි බැදගත්ත විබර ටික උඩින් මේ විදිහට පැණි ටික දාලා ලස්සන කරගන්න.
මේ තියෙන්නේ අපි අද හදාගත්ත විබර ටික. හරිම ලස්සනට ඇවිල්ලා තියෙනවා. ලස්සන වගේම තමයි මේ විබර හරිම රසයි. එහෙනම් ඉතින් අනිත් දවසේ තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න. ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.